හෙලෝ ගයිස් මේ වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ RHCSA වල තියෙනවා user managing කියලා පාර්ට් එකක්. ඒ පාර්ට් එකනොත් අනිවාර්යෙන් එක්සෑම් පේපර් එකට අනිවාර්යෙන් අහනවා. අපි user managing content එක දාලා අපි දැනන් ඉන්න දේවල් ටිකක් මම ඔයාලත් එක්ක ෂෙයාර් කරන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. එතකොට අපි සාමාන්‍යයෙන් දැනගන්න ඕන කොහොමද Linux system එක දැන් මේ තියෙන Linux server එකක් මේ තියෙන්නේ. Linux server එකකට කොහොමද user කෙනෙක්ව ඇඩ් කරන්න කියලා. හරිද? user කෙනෙක්ව ඇඩ් කරන command එක තමයි user add command එක. හරිද? user add command එක. මෙන්න මේ command එකෙන් තමයි user කෙනෙක්ව ඇඩ් කරන්නේ. user add කියලා type කරලා ඔයාට ඕන user ගේ නම type කරනවා. මම දැන් ධනුක කියන නමින් user කෙනෙක්ව මම ඇඩ් කරගන්නවා. ධනුක. හරිද? ඔන්න ඔය විදිහට තමයි user කෙනෙක්ව අපේ Linux වලින් අපේ සිස්ටම් එකට user කෙනෙක්ව ඇඩ් කරන්නේ. එතකොට දැන් මෙහෙම user කෙනෙක් හැදෙද්දී ඒ userට අදාළව ID එකක් හැදෙනවා. දැන් සාමාන්‍යයෙන් හැමෝටම NIC number එකක් තියෙනවානේ. අන්න ඒ වගේ සිස්ටම් එකෙත් user කෙනෙක්ට ID එකක් හැදෙනවා. අපිට ඒ ID එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. ID කියන command එක ගහලා අදාළ user ගේ නම දුන්නෙන් පස්සේ අපිට පුළුවන් ඒ user ගේ ID එක හොයාගන්න. මේ UID කියලා තියෙන්නේ. මේ UID කියන්නේ user ID කියන එක. දැන් user ID එක ඇවිල්ලා 1002යි. හරිද? එතකොට මේ තියෙන්නේ දැන් user කෙනෙක් හැදෙද්දී දැන් UID එකෙන් UID 1002 ධනුක කියලා තමයි user තියෙන්නේ. මෙන්න මේ නමින් user කෙනෙක් හැදෙද්දී ඔටෝමැටිකලිම ඒ නමින්ම group ID එකකුත් හැදෙනවා. හරිද? ඒ නමින්ම group එකකුත් හැදෙනවා. හරිද? එතකොට ඒ තමයි මේක තියෙන්නේ. GID කියන group ID කියන එක. user කෙනෙක් අපි හදද්දී ඒ නමින්ම එවෙලෙම group ID එකකුත් හැදෙනවා. හරිද? ඒ තමයි මේ තියෙන්නේ. හරිද? ඒ group එක තමයි මෙන්න මේ මෙතනින් පෙන්නන්නේ. මේ group ID එක තමයි මේක. ඊට අදාළ group එක තමයි මේක. හරිද? ඊට පස්සේ දැන් අපි තව පාරක් බලමු. දැන් සාමාන්‍යයෙන් usersලා add කරද්දී 1000 ඉඳන් තමයි usersලා add වෙන්නේ. කියන්නේ 1000 ඉඳන් උඩට තමයි usersලාගේ count වෙන්නේ. ඒක 1000, 1001, 1002, 1003 විදිහට තමයි usersලාගේ ID මේ හැදෙන්නේ. දැන් සාමාන්‍යයෙන් මෙතන user ID එකයි GID එක දෙකම එකයි. අපිට ඕන නම් මේක පොඩ්ඩක් පැටලෙන හින්දා අපිට මේක පොඩ්ඩක් වෙනස් කරගන්න පුළුවන් ඕන නම් user ID එක 1000න් පටන් ගන්න group ID එක 5000න් පටන් ගන්න කියලා. හරිද? එතකොට අපිට ඇත්තටම මේ හොයාගන්න පහසුයි. දැන් මෙහෙම ප්‍රශ්නයක් නැහැ. මම ඒක group managing කියන part එකේදී කතා කරද්දී මම ඒක ගැන කියලා දෙන්නම්. දැන් අපි දැනගන්න ඕන කොහොමද user කෙනෙක් add කරන්න කොහොමද? ඊට පස්සේ ඒ user ගේ ID එක බලාගන්නේ කොහොමද කියලා තමයි මම දැන් මේ කතා කරේ. ඊට පස්සේ මේ හැදෙන users කොහෙද ඉන්නේ? හරිද? මේ හැදෙන usersලා system එකේ කොහෙද save වෙන්නේ කියන එක දැනන් ඉන්න ඕන. හරිද? මේ හදන usersලා save වෙන්නේ මෙන්න මේ directory එකේ. හරිද? cat etc කියන directory එක ඇතුලේ passwd මෙන්න මේ directory එක ඇතුලේ තමයි අපිට අදාළ usersලා හැදෙන්නේ. දැන් අලුතෙන් user කෙනෙක් හදුවොත් එහෙම මේ ඉන්නේ root user. හරිද? මේ ඉන්නේ root user. එතකොට අපි අලුතෙන් හදපු user ඉන්නේ මෙන්න මේ 15 ඉන්නේ. මේ ඉන්නේ 15 තමයි අපි හදපු ධනුක කියන user ඉන්නේ. එතකොට අපි දැනගන්න ඕනේ මෙන්න මේ set එකේ මොකද්ද මේ කියන්නේ කියන එක. හරිද? දැන් අපි දන්නවා user කෙනෙක්ව කරන දන්නවා. user කෙනෙක් හදුවෙන් පස්සේ එයාව හැදින්නේ මෙන්න මේ passwd කියන directory එකේ. හරිද? එතකොට එයාගේ entry එක තමයි මේ තියෙන්නේ. හරිද? ධනුක තමයි user. මෙන්න මේ මෙතනින් කියන්නේ සාමාන්‍ය කලින් Linux system වල මේ user ගේ password එක save වෙලා තියෙන්නේ මෙන්න මේ location එකේ. හරිද? දැන් මේ location එකෙන් අයින් කරලා වෙන location එක තමයි තියෙන්නේ. මම ඒ ගැනත් ඔයාලට කියන්න. මෙතන මේ location එකේ password එක නැති නිසා තමයි මෙතන මේ x අකුර වැටලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ මේ තියෙන්නේ user ගේ ID එක, මේ තියෙන්නේ user ගේ group ID එක. ඊට පස්සේ මෙතනත් තව එකක් තියෙනවා user ගේ comment එක. මම මේ user comment එකක් දාන්න කොහොමද කියලාත් මම කියලා දෙන්නම්. මෙතන වැටෙන්නේ user comment එක. මේ තියෙන්නේ අපි හදපු user ගේ home directory එක මොකක්ද කියන එක. හරිද? හැම user කෙනෙක්ම හදද්දී අනිවාර්යෙන්
මෙන්න මේ වගේ හෝම් ඩිරෙක්ටරි එක ඔටෝමැටිකලි හැදෙනවා. හරිද? මේ යූසර් ගේ හෝම් ඩිරෙක්ටරි එක තමයි මේ තියෙන්නේ. හරිද? මෙතනින් කියන්නේ මොන වගේ ෂෙල් එකක්ද මෙයාට හැදලා තියෙන්නේ කියන එක. හරිද? දැන් මෙයාට bin bash ෂෙල් එකක් තමයි හැදලා තියෙන්නේ. හරිද? මොන වගේ ෂෙල් එකක්ද හැදිලා තියෙන්නේ කියලා තමයි මෙතනින් කියන්නේ. මෙතන තියෙන යූසර් ගේ නම, මෙතන තියෙන යූසර් ගේ පාස්වර්ඩ් එක, දැන් මෙතන මේක නැහැ. මෙතන x කියලා ගහලා තියෙනවා. මෙතන යූසර් ID එක, මෙතන group ID එක. මෙන්න මෙතෙන්ට වැටෙනවා කමෙන්ට් එක. මගේ කමෙන්ට් එක මොකක්ද කියන එක මම කියලා දෙන්නම්. මේ තියෙන්නේ යූසර් ගේ හෝම් ඩිරෙක්ටරි එක. ඒ කියන්නේ අපි යූසර්ව හදලා ඒ යූසර් ස්විච් වෙද්දී මෙන්න මේ ඩිරෙක්ටරි එකට තමයි ඔටෝමැටිකලි අපි යන්නේ. හරිද? හෝම් ධනුක කියන ඩිරෙක්ටරි තමයි අපි යන්නේ. හරිද? දැන් උදාහරණයක් විදිහට දැන් බලන්නකො මම යූසර් ස්විච් වෙන විදිහට මම මේ ගාම කියලා දෙන්නම්. අපි අපේ යූසර් කෙනෙක්ට ස්විච් වෙද්දී ගහන කමාන්ඩ් එක තමයි su minus අදාළ යූසර් ගේ නම ධනුක. අන්න දැක්කද? දැන් මෙතන root user වෙනස් වුණා. මේ root user ධනුක වුණා. දැන් ඉන්නේ ධනුකගේ account එකේ තමයි මේ ඉන්නේ. හරිද? එතකොට මම කිව්ව නේද අපි සාමාන්‍යයෙන් user කෙනෙක්ට log වෙද්දී අපි මෙන්න මේ home ධනුක කියන directory එකට තමයි automatically යන්නේ කියලා. හරිද? ඒක check කරලා බලමු. pwd කියන්නේ past මේ present working directory. දැනට අපි ඉන්නේ directory එක මොකක්ද කියලා බලා ගන්න තමයි pwd command එක use කරන්නේ. දැක්කද මේ? home dhanuka. දැක්කද? මෙන්න මෙතන තියෙන්නේ home directory එක තමයි මොකද්ද home directory එක තමයි මෙතනින් පෙන්නන්නේ. හරිද? හරි. අපිට ඕන නම් දැන් root user එකේ ඉඳලා dhanuka කියන user ට අපි switch වුණා. අපි කොහොමද ආයෙ පාරක් back වෙන්නේ? ඒ කියන්නේ ආයෙත් root user එකට යන්නේ කොහොමද? ඒකට exit කියන command එක use කරන් පස්සේ ඔයාට ආයෙත් ඔයාගේ account එකෙන් log out වෙනවා. log out වෙලා ඔයා හිටපු root user ටම අයත් පාරක් ස්විච් වෙන්න පුළුවන්. හරිද? හරි. දැන් ඔයා මෙන්න මේසෙජ් එක දන්නවා. මේ තමයි user name එක. මෙතන තමයි කලින් password එක තිබි user එකේ. දැන් මෙතන password එක නැහැ. මෙතන user ID එක, group ID එක, මේ තියෙන home directory එක. මෙතන තියෙන මොන වගේ shell එකක්ද කියන එක. මේ user තියෙන bin bash shell එක. හරිද? මෙතන තියෙන්නේ comment එක. දැනට මම comment එකක් use දාලා නැහැ. අපි දැන් comment එකක් use කරලා එනි comment එකක් මම දාලා පෙන්නන්න කොහොමද එතන ඇඩ් වෙන්නේ කියලා. හරිද? හරි. අපි කොහොමද දැන් මම කතා කරනවා මේ කොහොමද මේ කමෙන්ට් එක දාන්නේ කියලා. හරිද? කමෙන්ට් එකක් කියලා කියන්නේ දැන් හිතන්නකෝ දැන් ඔයාලගේ කම්පැනි එකේ ධනුක කියලා එම්ප්ලොයිස්ලා දෙන්නෙක් හිටියා කියලා. එතකොට ඔයා මොකක් හරි ගෲප් එකකට දැන් ඔයාලගේ කම්පැනි තියෙන්න පුළුවන් QA team එකක් තියෙන්න පුළුවන්. DevOps team එකක් තියෙන්න පුළුවන්. හරිද? developing team එකක් තියෙන්න පුළුවන්. එතකොට අන්න ඒ වගේ group එකකට ධනුක කියන user add කරන්න යද්දී අපිට පටලවිල්ලක් එනවනේ මොන ධනුකද කියන එක. අන්න ඒ ධනුක පොඩ්ඩක් විස්තරාත්මකව දාන්න පුළුවන් ක්‍රමයක් තමයි comment tag කියලා කියන්නේ. හරිද? අපිට ඒ comment එකක් දාන්න පුළුවන් user mode. හරිද? මේ user mode එක කියන්නේ user modification කියලා. හරිද? අපි දැනට already user කෙනෙක්ව හදලා තියෙන්නේ ඒ user ගේ මොකක් හරි modification එකක් කරනවා නම් user mode කියන command එක තමයි use කරන්නේ. හරිද? user mode -c එකෙන් තමයි අපි comment එක දෙන්නේ. හරිද? -c නැත්නම් --comment කියලා දෙන්න පුළුවන්. හරිද? මෙහෙම දෙන්න පුළුවන්. හරිද? short form එකෙන් දෙනවා නම් මේ විදිහට දෙන්න පුළුවන්. හරිද? user mode -c මම කියනවා ධනුක ලක්ෂාන් කියලා. හරිද? අන්න එතකොට අර යූසර්ස්ලා දෙන්නෙක් ඉන්නවා නම් ඒ යූසර්ස්ලා දෙන්න පොඩ්ඩක් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. හරිද? sorry පොඩ්ඩක් ඉන්න. user mode -c ධනුක කියලා ගහලා මෙතනින් අදාළ යූසර් එක නම දෙන්න ඕන. ධනුක. අන්න හරි. දැන් කමෙන්ට් එකක් ඇඩ් වුණා. අපි බලමු අය පාරක් කැට් එකක් ගහලා අපේ යූසර්ස්ලා ඉන්න තැන etc pass w අන්න දැක්කද මේ තියෙන්නේ කලින් මෙතන මොකුත් තිබ්බේ නැහැ. දැන් මෙතන කමෙන්ට් එකක් ඇඩ්ලා තියෙනවා. දැක්ක නේද? යූසර් ඉන්නවා, ID එක තියෙනවා, group ID එක තියෙනවා, කමෙන්ට් එකකුත් තියෙනවා. හරිද? ඔන්න ඔය විදිහට තමයි යූසර් කෙනෙක්ට යූසර්ව පොඩ්ඩක් අයිඩෙන්ටිෆයි කරගන්න කොහොමද කමෙන්ට් එකක් දාන්නේ කියලා. හරිද?
ඊට පස්සේ අපි දැනගන්න ඕන අනිත් කාරණාව තමයි කොහොමද යූසර්ගේ කියන්නේ යූසර් ID එකක් කොහොමද දෙන්නේ? දැන් මම කිව්වනේ දැන් අපිට ඕනනම් 2000න් පටන් ගන්න පුළුවන්. දැන් 1000න් තමයි සාමාන්‍යයෙන් යූසර්ස්ලාගේ ID එක කවුන්ට් වෙන්නේ. හරිද? අපිට පුළුවන් මේ යූසර් ID එක වෙනස් කරන්න පුළුවන්. හරිද? කොහොමද කරන්නේ? යූසර් මොඩිෆිකේෂන් එක යූසර් මෝඩ් -u මම කියනවා 2000යි කියලා. 2000යි කාටද දනුක? අන්න දැක්කද? දැන් බලමු ආයෙ පාරක්. අන්න දැක්කද මේ? යූසර්ගේ ID එක වෙනස් වුණා මේ. අපිට පුළුවන් යූසර්ගේ ID එක ඒ විදිහට වෙනස් කරන්න පුළුවන් මෙන්න මේ කමාන්ඩ් එකෙන්. මෙන්න මේ කමාන්ඩ් එකෙන් යූසර්ගේ ID එක වෙනස් කරන්න පුළුවන්. හරිද? හරි. ඊට පස්සේ අපි දැනගන්න ඕන දැන් මම කිව්වනේ යූසර් කෙනෙක් දැන් දනුක කෙනෙක් යූසර් එයාගේ account එකට switch වෙද්දී එයාගේ home directory එක තමයි යන්නේ. හරිද? automatically by default එයාගේ home/danuka කියන directory තමයි යන්නේ. හරිද? අපි කොහොමද මෙන්න මේක වෙනස් කරගන්න පුළුවන්? දැන් මම කියනවා මේ යූසර්ව log වෙද්දී home danuka කියන directory නෙමෙයි තියෙන්න ඕන. මම කියනවා etc එකෙන් log වෙන්න ඕන කියලා. etc එකෙන් directory එකෙන් තමයි open වෙන්න ඕන කියලා කියනවා මම. හරිද? ඒක මම කරන්නේ user mode user modification user mode -d මම කියනවා etc එකෙන් කියලා. etc. හරිද? user mode -d etc danuka. හරිද? දැන් බලමු මේ danuka කියන user switch වෙද්දි මොකද වෙන්නේ කියලා. su -danuka. හරිද? දැන් බලමු මගේ present වගේ directory මොකක්ද කියලා. අන්න දැක්කද? දැන් danuka කියන user log වෙද්දිම එයා open වෙන්නේ etc කියන directory එකෙන්. හරිද? etc කියන directory එකෙන් තමයි open වෙන්නේ. කලින් වගේ මේ home/danuka කියන එකෙන් නෙමෙයි open වෙන්නේ. හරිද? මෙහෙම තමයි යූසර්ගේ home directory එක වෙනස් කරන්නේ. හරිද? මම මේක ක්ලියර් කරගන්න. හරි. මම මේකෙන් exit වෙන්නම් අයිත් root එකට. හරි. ඊට පස්සේ අපි දැනගන්න ඕන කොහොමද සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ප්‍රශ්නයක් නේද පේපර් එකේ තියෙනවා. පේපර් එකේ මේ පේපර් එකේ තියෙනවා අපිට සාරා කියලා යූසර් කෙනෙක් ඇඩ් කරන්න. හැබැයි මේ එයාට login වෙන්න දෙන්න එපා කියලා. හරිද? ඒ කියන්නේ සාමාන්‍යයෙන් යූසර් කෙනෙක් ඇඩ් කරන මේ විදිහට. user add සාරා. හරිද? සාරා කියන යූසර් කෙනෙක් හදලා එයාට අර වගේ මම කලින් ස්විච් වුණා වගේ ස්විච් වෙන්න එපා. ස්විච් වෙන්න දෙන්න එපා. හරිද? ඒක කරන්නේ user mode -s. හරිද? දැන් ඉන්නකො මම කියන්නේ දැන් මෙයාට දැන් su minus සාරා කියලා ගහුවොත් එහෙම දැන් මේ සාරට මේ ස්විච් වෙන්න පුළුවන් නේ. දැක්කද? සාරට ස්විච් වෙන්න පුළුවන්. හැබැයි පේපර් එකේ කියන්නේ සාරට ස්විච් වෙන්න දෙන්න එපා කියලා. හරිද? login වෙන්න දෙන්න එපා කියනවා. ඒකට කරන්නේ user mode -s sbin කියන directory එකේ sbin/no login හරිද? no login සාරා. හරිද? දැන් බලමු su -සාරා. අන්න දැක්කද? ඒ directory එකට log වෙන්න බෑ. this account is currently not available කියලා එනවා. හරිද? මෙන්න මේක නම් අනිවාර්යෙන් පේපර් එකේ අහනවා. මේ අහලක් තියෙනවා. මම කලින් පාර මගෙන් ඇහුවා. මේ විදිහේ ප්‍රශ්නයක් අනිවාර්යෙන් එනවා. හරිද? එතකොට මම අද කතා කරා යූසර් කෙනෙක් ඇඩ් කරන්න කොහොමද? යූසර්ගේ ID එක බලා ගන්න කොහොමද? යූසර්ස්ලා කියන්නේ හදන යූසර්ස්ලා කොහෙද ඉන්නේ? යූසර්ගේ ID එක හදන්නේ කොහොමද? යූසර්ගේ ID එක දාන්නේ කොහොමද? යූසර් කමෙන්ට් එකක් දාන්නේ කොහොමද? යූසර්ගේ home directory එක කොහොමද වෙනස් කරන්නේ? ඊට පස්සේ අපි හදන යූසර් ස්විච් වෙන්නේ කොහොමද? අයපාරක් ඒ හදපු යූසර්ගෙන් අයපාරක් root යූසර් බැක් වෙන්නේ කොහොමද? ඊට පස්සේ කොහොමද account එකකට යන්න බැරි වෙන්න මේ unavailable කරන්න කොහොමද කියන සෙට් එක තමයි මම මේ වීඩියෝෙන් කතා කරේ. ඊට පස්සේ
අන්තිමට මම කතා කරන්නේ කොහොමද යූසර් කෙනෙක්ව ඩිලීට් කරන්න කියලා. හරිද? නෝමල් විදියට යූසර් කෙනෙක් ඩිලීට් කරනවා නම් යූසර් del කියන කමාන්ඩ් එක ගහලා අපිට ඕන යූසර්ගේ නම දෙනවා. දීලා එන්ටර් කරනවා. හරිද? එන්ටර් කරෙන් පස්සේ යූසර්ව ඩිලීට් වෙනවා. හරිද? මෙන්න මේ විදිහට යූසර්ව ඩිලීට් කරොත් එහෙම යූසර්ව ඩිලීට් වෙනවා තමයි. හැබැයි මෙයාගේ මේ හෝම් ඩිරෙක්ටරි එක ඩිලීට් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙයාගේ ඇතුලේ තියෙන කන්ටෙන්ට් එක ඩිලීට් වෙන්නේ නැහැ. හරිද? ඔයාට ඕන නම් යූසර්වත් එක්ක එයාගේ කන්ටෙන්ට් එකත් ඔයාට ඩිලීට් කරන්න ඕන නම් අනිවාර්යෙන්ම ඔයා කරන්න ඕන user delete -r කියන ඔප්ෂන් එක දෙන්න ඕන. user delete -r දැන් ධනුක කියන user delete කරලා තියෙනවා සාරව delete කරන්න සාරා. ඔන්න ඔය delete කරොත් එහෙම ඒ user අදාළ home directory තියෙන content එකයි ඔක්කොම ටික remove වෙලා යනවා. හරිද? ඔය ටික තමයි සාමාන්‍යයෙන් ඔය ටික දැනන් ඉන්නවා අනිවාර්යෙන් ඒ ඇති. කියන්නේ යූසර් කෙනෙක්ව යූසර් මැනේජින් සම්බන්ධව ඔය දේවල් ටික දැනන් ඉන්නවා නම් ඇත්තටම ඒ ටික ප්‍රමාණවත්. හරිද? මේ ටික අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න. මේ ටිකෙන් අනිවාර්යෙන් පේපර් එකකටත් අහනවා. මම ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද group manage කරන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නම්. මම මේ වීඩියෝ එකේ ඉඳන් දිගටම සාමාන්‍යයෙන් පේපර් එකට ගොඩක් ඕන කරන RHCSA වලට ඕන කරන ගොඩක් ටොපික්ස් මම පොඩ්ඩක් කතා කරන්න කියලා තමයි බැලුවේ. ඉස්සරම තමයි මේ user managing කියන part එක පටන් ගත්තේ. මම ඊළඟ වීඩියෝ එකේ group managing part එක පටන් ගන්නවා. එහෙනම් අනිවාර්යෙන් මේ ටික ප්‍රැක්ටිස් කරන්න. හරි. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. Thank you.